යාළුවනේ මං අද තමයි පටන් ගන්නෙ මගේ YouTube channel එක. කරන්න යන්නේ හැමෝටම අමාරු කාලයක් වෙලා තියෙන, මටත් අමාරු කාලයක් තමයි. ඒ වුණාට පුළුවන් විදියට පුළුවන් මිනිස්සුන්ට උදව් කරන්න try එකක් දෙන වැඩක් කරලා බලනවා. සාර්ථක වුණොත් හැමෝට හැමදාම කරන්න හිතාගෙන ඉන්නේ. ඒක නිසා අද ඉඳන් මගේ YouTube channel එක subscribe කරලා like කරලා share කරලා support එකක් දෙන හැමෝටම ටැක්සි, Uber, PickMe ඒ දෙකෙන් ඒ ඇප් දෙක පාවිච්චි කරලා යන මගීන්ට මගේ ගානේ මම මගෙන් PickMe එකෙන් කපා ගන්න කමිෂන් එක පමණක් අරගෙන මගියාට සාධාරණයක් ඉෂ්ට කරන තමයි මම මේ YouTube channel එක පටන් ගන්නෙ. එක්සැම්පල් එකකට රුපියල් 1000ක් යනවා නම් PickMe එකේ මගෙන් ඇප් එකට කපා ගන්නේ රුපියල් 150ක් නම් මං 150 අරගෙන ඉතුරු 850 බෙනිෆිට් එක කස්ටමර්ට දීලා මං මගේ සමාජයට කරන කර්තව්‍ය කරන්න try එකක් දෙනවා. සල්ලිකාරයෙක් නෙමෙයි, පුළුවන් හැම වෙලේම අහිංසක මිනිස්සුන්ට උදව් කරන try එකක් දෙන channel එකක් මේක. යාළුවෝ මට සපෝට් එකක් දෙයි කියලා හිතනවා. උත්සාහ කරලා බලමු. බුදු සරණයි.